ඉටිපන්දම් නිෂ්පාදනය, ගිතෙල් පහන් නිෂ්පාදනය, ෆාමසි කවර නිෂ්පාදනය, හඳුන් කූරු නිෂ්පාදනය, ඉටිපන්දම් නිෂ්පාදනය, පහන් තිර නිෂ්පාදනය, පහන් තිර ඇසුරුම් කිරීම, පහන් තිර පෙට්ටි ඇසුරුම් කිරීම, හඳුන් කූරු ඇසුරුම් කිරීම, පැන්සල් ඇසුරුම් කිරීම, මෙම නිෂ්පාදන අලෙවි කිරීම. මේ තියෙන්නේ දැනට අපි ළඟ තියෙන ස්වයං රැකියා වර්ග කිහිපයක්. ඔයාට මේ තියෙන ස්වයං රැකියා වර්ග වලින් කැමති එකක් තෝරාගෙන අපිත් එක්ක සම්බන්ධ වෙලා කරන්න පුළුවන්. ඒ වගේම අපි ළඟ තියෙන මේ නිෂ්පාදන අලෙවි කරන්නත් පුළුවන්. අපේ ස්වයං රැකියා ආයතනය තියෙනවා කුරුණෑගල, මාතලේ, කෑගල්ල, පේරාදෙණිය සහ මහනුවර. ඔයා අපිත් එක්ක සම්බන්ධ වෙලා මෙතන තියෙන ස්වයං රැකියාව කරන්න කැමති නම් මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ෆෝන් නම්බර් එක දාලා තියන්නම්. අවශ්‍ය අය පමණක් කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ඔයා කැමතිම ස්වයං රැකියාවක් කමෙන්ට් කරගෙන යන්න. විශේෂයෙන් කියන්න ඕන අපේ ආයතනයේ තියෙන ස්වයං රැකියාවක් කරන්න කලින් කිසිම කෙනෙක්ට සල්ලි දාන්න යන්න එපා. ඒ පිළිබඳව අපි කිසිම වගකීමක් ගන්නෙ නෑ.